මේ ෆෝන් දෙක අතරින් ඔයාට ගොඩක්ම වටින්නේ මොන ඩිවයිස් එකද? Samsung Galaxy F54 ෆෝන් එක, ඒ වගේම තමයි VIVO V27 ස්මාර්ට්ෆෝන් එක. ඩිවයිස් දෙකම ඔයාට 5G කනෙක්ෂන් එක සපෝට් කරනවා. වැඩි කයිවාරු ඕනේ ඩිවයිස් දෙක අතරින් ඔයාට ගොඩක්ම වැදගත් වෙන ස්මාර්ට්ෆෝන් එක මොකද්ද? ඒ වගේම තමයි ෆෝන් දෙකේ මොන වගේ වෙනස්කම්ද තියෙන්නේ කියන එක ගැන තමයි ඉතින් ඔයාට උපරිම කෙටියෙන් ඉතින් ඔයාට මේ වීඩියෝ එකෙන් පැහැදිලි කිරීමක් කරන්නේ. ඩිවයිස් දෙකේම බැක් සෙටප් එකේ දේවල් ගැන කතා කරොත් ඔයාට F54 ෆෝන් එක පොඩ්ඩක් කතා කරමු. මේ ඩිවයිස් එක පැත්තට ගියොත් ඔයාට මේ ෆෝන් එකත් අපිට කැමරා සෙටප් එක ෆ්ලැග්ෂිප් සීරීස් එකේ තියෙන S23 සීරීස් එකේ තියෙන කැමරා මිඩුල් එකේ සාපේක්ෂව විදිහක් තමයි ඉතින් ඔයාට මේ ෆෝන් එකට තියෙන්නේ. Revolutionary design කියන නමින් තමයි ඉතින් මේ ෆෝන් එකේ බැක් සෙටප් එක අපිට ලස්සන මිඩුල් එකකින් සහිතව බලා ගන්න පුළුවන්කම තියෙන ඩිසයින් එක පැත්තෙන් හඳුන්වනම පැත්තෙන් කතා කරොත් එහෙම ඒ වගේම තමයි ඉතින් අපිට මැටීරියල් එක පැත්තෙන් ඔයාට ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් සහ ඉතින් ඔයාට ප්ලාස්ටික් බැක් සෙටප් එකක් තමයි ඉතින් මේ ඩිවයිස් එකට අපිට ලබා දීලා තියෙන්නේ. normally ඔයාට කෙටිම තමයි කතා කරන්නේ. ඉතින් අපිට කැමරා සෙටප් එක සහ ඉතින් ඔයාට ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් සහ ප්ලාස්ටික් බැක් සෙටප් එකක් තමයි මේ ෆෝන් එකෙන් ඔයාට ප්‍රීමියම් ලුක් එකක් සහිතව බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. VIVO ෆෝන් එක පැත්තට ගියොත් ඔයාට මේ ඩිවයිස් එකත් අපිට ට්‍රිපල් කැමරා ඇන්ගල් එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව අපිට ring LED ෆ්ලෑෂ් ලයිට් එකක් තමයි ඉතින් මේ ෆෝන් එකට ලබා දීලා තියෙන්නේ. ලස්සන මිඩුල් එකක් සහිතව ගොඩක් ඔයාට හීනි ඩිවයිස් එකක් වුවොත් ඉතින් මේ ඩිවයිස් එක නිවැරදි. ඒ වගේම තමයි මේ ෆෝන් එක අපිට කැමරා බම්ප් එකකින් අපිට පොඩි බම්ප් එකකින් සහිතව තමයි ට්‍රිපල් කැමරා ඇන්ගල් එක ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. මේ ඩිවයිස් එකේ ඔයාට කලර් changing back panel එකක්. එහෙම නැත්නම් පාට මාරු වෙන ඩිවයිස් එකක් වුවොත් ඔයාට නිවැරදි. මොකද ඒ තරම් ඔයාට ලස්සන සෙටප් එකක් තමයි මෙන්න මේ ඩිවයිස් එකේ බැක් සෙටප් එකෙන් තියෙන්නේ. කලර් changing back panel එකක් විදිහට මිලිමැලික්ස් ඇක්ටික් ඩිසයින් කියන නමින් තමයි ඉතින් මේ ෆෝන් එකේ බැක් සෙටප් එක අපිට හඳුන්වන්නේ. ඩිවයිස් දෙකේම අපිට ප්‍රොටෙක්ෂන් පැත්තෙන් කතා කරොත් ඔයාට ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් සහ ප්ලාස්ටික් බැක් සෙටප් එකක් තමයි F54 ෆෝන් එකට තියෙන්නේ. ගෝරිල්ලා ග්ලාස් තියනවද කියන එක ගැන ලොකුටම සඳහන් වෙන්නේ නැහැ ඩිවයිස් දෙකටම. එතකොට ග්ලාස් බැක් සයිඩ් එකක් සහ ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් තමයි මෙන්න මේ VIVO ෆෝන් එකට අපිට ලබා දීලා තියෙන්නේ. ග්ලාස් බැක් සයිඩ් එකක් විදිහට ෆෝන් දෙකේම බර පැත්තෙන් ඔයාට ග්‍රෑම් 200ක යුක්ත බරක් තමයි F54 ෆෝන් එකට. එහෙම නැත්නම් ග්‍රෑම් 199ක වගේ යුක්ත බරකින් සමන්විතව VIVO ෆෝන් එකේ ඔයාට ග්‍රෑම් 180ක වගේ සාමාන්‍ය යුක්ත බරක් තමයි ඉතින් මේ ඩිවයිස් එකට අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ෆ්‍රේම් thickness එක ඔයාට මිලිමීටර් 8.4ක ෆ්‍රේම් thickness එකක් තමයි F54 ෆෝන් එකට. මිලිමීටර් 7.4ක ෆ්‍රේම් thickness එකක් තමයි VIVO ෆෝන් එකට අපි ලබා දීලා තියෙන්නේ. එතකොට ෆෝන් දෙක අතරින් ගොඩක්ම හීනි ඩිවයිස් එක තමයි VIVO ෆෝන් එක. ගොඩක්ම ෆිල්ම් ෆ්‍රේම් එකක්. ඉතින් ඔයාට H panel එකකින් සහිතව ෆිල්ම් ෆ්‍රේම් එකකින් යුක්තව තමයි ඉතින් ඔයාට මේ ෆෝන් එක බලා ගන්න පුළුවන්කම තියෙන. ගොඩක්ම හීනි ඩිවයිස් එකක් විදිහට SIM එක පැත්තෙන් කතා කරොත් ඔයාට F54 ෆෝන් එක ඔයාට hybrid dual SIM slot එකක් තමයි ඉතින් මේ ඩිවයිස් එකට තියෙන්නේ. එහෙම නැත්නම් SD card එකක් සහිතව SIM එකක් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාට maximum SD card එක 1 TB දක්වා external පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන විදිහට තමයි තියෙන්නේ. maximum විදිහට VIVO ෆෝන් එක පැත්තට ගියොත් ඔයාට මේ ඩිවයිස් එකට dual standby තමයි SIM තියෙන්නේ. ඉතින් ඔයාට SD card එකක් ඔයාට භාවිත කරන්න පුළුවන්කමක් නැහැ. ඒ වගේම තමයි ෆෝන් දෙකම ඔයාට IP rating support කරන්නෙත් නැහැ price point එකත් එක්ක බලද්දී. ඉතින් මගේ යාළුවෝ ඩිවයිස් දෙකේම ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරොත් ඔයාට නොට් ඩිස්ප්ලේ එකක් තමයි ෆෝන් දෙකේම අපිට පන්ච් හෝල් කටවුට් එකක් විතර සෙල්ෆි ලොන්ච් එක ඔයාට ඩිවයිස් දෙකේම බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. සයිසස් පැත්තෙන් සහ ක්වොලිටි පැත්තට අපිට කතා කරොත් ඔයාට F54 ෆෝන් එක පැත්තට ගියොත් ඔයාට අඟල් 6.7 ඉන්ච් සුපර් AMOLED ප්ලස් ඩිස්ප්ලේ එකක් තමයි ඉතින් ඔයාට මේ ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. VIVO ෆෝන් එක පැත්තට ගියොත් ඔයාට මේ ඩිවයිස් එකට තියෙන්නේ අඟල් 6.78ක HD AMOLED කලර් පැනල් එකක් තමයි ඉතින් අපිට ලබා දීලා තින්නේ මේ ඩිවයිස් එකට. ෆෝන් දෙකේම අපිට සුපිරිම ඩිස්ප්ලේ ක්වොලිටි එකක් ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව රිවර්ස් රේට් එක ඔයාට 120 Hz වලින් තමයි ෆෝන් දෙකේම රිවර්ස් රේට් එක ඔයාට බල ගන්නලා තියෙන ඩිවයිස් දෙකේම ඩිස්ප්ලේ එකෙන් 1 බිලියන් කලර් රේට් එකක් ෆෝන් දෙකේම අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. ඩිවයිස් දෙකටම ඔයාට HDR පහසුකම් ලබා දීලා තියෙන ක්වොලිටි එක පැත්තෙන් සහ ඉතින් ඔයාට HDR10 Plus එක තමයි VIVO ෆෝන් එකට අපිට ලබා දීලා තියෙන ක්වොලිටි එක පැත්තෙන්. brightness quality නිස්සාගේ පැත්තෙන් කතා කරත් ඔයාට maximum nits 800 level එකක් තමයි තියෙන ඔයාට මෙන්න මේ F54 ෆෝන් එකේ maximum level එක අපිට බලා ගන්න පුළුවන්කම තියෙන brightness level එක පැත්තෙන්. VIVO ෆෝන් එක පැත්තෙන් ඔයාට nits 1300ක maximum level එකක් තමයි තියෙන ඔයාට brightness පැත්තෙන් ඔයාට මේ device එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. screen to body ratio එක ඔයාට 185ක screen to body ratio එකක් තමයි F54 ෆෝන් එකට 90.4ක screen to body ratio එකක් තමයි VIVO ෆෝන් එකෙන් ඔයාට display එක බලා ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඔයාට මේ display එක ගැන කතා කරොත් ඔයාට curve edge panel එකක් තමයි ඉතින් ඔයාට මේ ෆෝන් එකේ ලස්සන setup එකක් තියෙනවා. display එකෙන් ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට screen resolution පැත්තෙන් 1080 2400 කියන pixel එකේ තමයි ෆෝන් දෙකටම අපි ලබා දීලා තියෙන්නේ. 20.9ක aspect ratio එකක් සහ 393ක pixel density එකක් තමයි ඔයාට F54 ෆෝන් එකට 388ක pixel density එකක් තමයි VIVO ෆෝන් එකට ලබා දීලා තියෙන්නේ.
ඒ වගේම තමයි ප්‍රොටෙක්ෂන් එක පැත්තෙන් වාට Corning Gorilla Glass 5 ප්‍රොටෙක්ෂන් එකක් ලබා දීලා තියෙනවා වාට f54 ෆෝන් එකට. ඩිවයිස් දෙකේම ඩිස්ප්ලේ අතින් කතා කරද්දී වාට හොඳ මට්ටමේ ඩිස්ප්ලේ එකක් තියෙන්නේ. ෆෝන් දෙකේම අපිට හොඳ මට්ටමක තමයි ඩිස්ප්ලේ දෙක තියෙන්නේ. නමුත් වාට ෆෝන් දෙකේම කම්පෙයාර් කරද්දී වාට සුපර් AMOLED ඩිස්ප්ලේ පැනල් එක තියෙන f54 ෆෝන් එකට කන්ෆර්ම් කරගන්න පුළුවන්. මොකද Samsung ලගේ ඩිස්ප්ලේ ගැන ඉතින් අපිට හිතන්න දෙයක් නැහැනේ. ඉතින් වාට Vivo ෆෝන් එක සුපර්ම ඩිස්ප්ලේ පැනල් එකක් තමයි ඉතින් මේ ඩිස්ප්ලේ එකටත් තියෙන්නේ. මොකද ෆෝන් දෙක අතරින් වාට හොඳම ඩිස්ප්ලේ එක තමයි f54 ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක. මොකද වාට Vivo ෆෝන් එකේ වාට HDR10 Plus සපෝට් කරනවා. ඒ වගේම තමයි 1300 හොඳ මැක්සිමම් ලෙවල් එකක් ඉතින් වාට බ්‍රයිට්නස් ලෙවල් එකක් ඉතින් මේ ෆෝන් එකට තියෙනවා. කර්ව් එජ් පැනල් එකක් ඉතින් වාට ලස්සන සෙටප් එකක් ඉතින් වාට මේ ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් කොහොම නමුත් අපිට සුප්‍රීම මට්ටමේ ඩිස්ප්ලේ එක තියෙන්නේ f54 ෆෝන් එකට තමයි ඉතින් වාට පැඩ් ගතියකින් තියෙන ඩිවයිස් එකක් උත් ඉතින් වාට මේ ෆෝන් එක නිවැරදි කර්ව් එජ් එකක් සහිතව ඩිස්ප්ලේ පැනල් එකක් තමයි මෙන්න මේ Vivo ෆෝන් එකෙන් වාට ෆිල්ම් ගතියකින් තියෙන ඩිවයිස් එකක් උත් ඉතින් වාට නිවැරදි කියන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ වාට ඩිස්ප්ලේ එක හොඳයි. ඒ වගේම තමයි ඉතින් වාටත් මේ ෆෝන් දෙකෙන් ඩිස්ප්ලේ ගතියෙන් හොඳම ෆෝන් එක මොකද්ද කියන එක නත් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. Gotta build up of my thoughts sitting in an ashtray. I'm sorry that I'm so inconvenient. Just let me be me. RAM එක සහ ROM එක පැත්තෙන් වාට 8GB RAM එක සහ 256 වලින් තමයි මෙන්න මේ f54 ෆෝන් එක අපිට මැක්සිමම් බලා ගන්න පුළුවන්කම තියෙන RAM එක සහ ROM එක පැත්තෙන්. ඊට අමතරව Vivo ෆෝන් එක පැත්තට ගියොත් වාට මේ ඩිවයිස් එක සපෝට් කරනවා 8GB RAM එකක් සහ 12GB RAM එකක් තියෙනවා. ඒ වගේම තමයි ROM එක පැත්තෙන් වාට 128GB සහ 256 වලින් වාට මැක්සිමම් ලෙවල් එක බලා ගන්න පුළුවන්කම තියෙනවා ඉන්ටර්නල් ස්ටෝර් එක පැත්තෙන්. ඩිවයිස් දෙකෙම වාට එක්ස්ටර්නල් වර්චුවල් RAM එක GB 8ක වර්චුවල් RAM එක විතරම තමයි ඩිවයිස් දෙකටම තියෙන්නේ. ඔයා ගන්න වර්ෂන් එක අනුව එක පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් RAM එක ROM එකත් එක්ක අනිවාර්යෙන් වර්චුවල් RAM එක පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්කම තියෙනවා. හાર્ඩ්වෙයාර් පැත්තෙන් කතා කරද්දී ඉතින් මගේ යාළුවෝ අනිවාර්යෙන්ම මේ channel එක අලුත් කියන අපේ channel එක අනිවාර්යෙන්ම subscribe කරන්න. වාට Android 13 base එකෙන් support කරන One UI 5.1 version එක තමයි f54 ෆෝන් එකට. Android 13 base එකෙන් support කරන FunTouch 13 version එක තමයි Vivo ෆෝන් එකට. කොහොම නමුත් ඉතින් ඔයා වීඩියෝ බලලා වෙලා වano software features change වීමකින් සහිතව තමයි අනිවාර්යෙන්ම තියෙන්නේ. SoC එක පැත්තෙන් වාට එහෙම නැත්නම් chipset එක පැත්තෙන් කතා කරොත් වාට Exynos 1385 nanometer chipset එක තමයි f54 ෆෝන් එකට. MediaTek Dimensity 7204 nanometer chipset එක තමයි Vivo ෆෝන් එකට ලබා දීලා තියෙන්නේ. ෆෝන් දෙකම වාට October Seek දෙකක් තමයි තියෙන්නේ. Mali G68 MP5 කියන GPU version එක f54 ෆෝන් එකට. Mali G610 MC4 කියන GPU version එක තමයි Vivo ෆෝන් එකට තියෙන්නේ. එතකොට වාට හිතන්න පුළුවන් පවර්ෆුල්ම SoC එක තියෙන මොන ඩිවයිස් එකද කියන එක පිළිබඳව. කොහොම නමුත් අපිට ෆෝන් දෙකේම ස්පීඩ්ම ෆෝන් එක තමයි f54 ෆෝන් එක. ඉතින් වාට හොඳ එක්ස්පීරියන්ස් එකක් ඉතින් මේ ඩිවයිස් එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. Vivo ෆෝන් එකේ වාට හොඳ කැමරා ක්වොලිටි උත්තර ඉතින් වාට මේ ඩිවයිස් එකේ හොඳ ගේමින් එක්ස්පීරියන්ස් උත් වාට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා f54 ෆෝන් එකත් එක්ක සාපේක්ෂව බලද්දී. ඉතින් වා මේ ෆෝන් දෙක අතරින් ගේමින් පැත්තටම බලනවා නම් වාට Vivo ෆෝන් එකට යන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපි ගේමින් පැත්තෙන් කතා කරොත් සාමාන්‍ය PUBG සහ Call of Duty වගේ ඒවා ප්ලේ කරනවා නම් අපිට f54 ෆෝන් එක පැත්තට ගියොත් PUBG වගේ ප්ලේ කරනවා නම් වාට PUBG HD වල ෆ්‍රේම් රේට් එක හයිට් වගේ දාලා විතරයි ප්ලේ කරන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මෙන්න මේ ග්‍රැෆික් ක්වොලිටි වාට බජට් රේන්ජ් එකේ තියෙන ඩිවයිස් වලත් ඉතින් වාට මේහා ෆ්‍රේම් රේට් එකක් අපිට එහෙම නැත්නම් මේහා ක්වොලිටි එකක් වාට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. කොහොම නමුත් ඉතින් ඔයාට මේ ඩිවයිස් එක ගේම් වලට නම් ගොඩක්ම ફોකස් වෙන්නේ නැහැ. ඉතින් ඔයාට කැමරා පැත්තෙන් සහ ඩිස්ප්ලේ අතින් සහ හොඳ බැටරියක් තියෙන ඩිවයිස් එකක් වොත් ඉතින් ඔයාට මේ ඩිවයිස් එක කන්ෆර්ම් කරගන්න පුළුවන්. නමුත් ඔයාට ගේමින් පැත්තට එහෙම නැත්නම් හෙවි ගේම් වගේ ප්ලේ කරනවා නම් ඉතින් ඔයාට මේ ඩිවයිස් එක කොහොමවත් ගැලපෙන්නේ නැහැ. චිප්සෙට් එකේ තියෙන performance එක බලද්දී ඉතින් ගේම් වලටම යනවා නම් ඔයාට Vivo ෆෝන් එකට යන්න පුළුවන්කම තියෙනවා. Vivo ෆෝන් එක වාට PUBG වගේ ප්ලේ කරනවා නම් මේ ඩිවයිස් එක වාට graphic HDR වල frame rate එක ultra වගේ දාලා ප්ලේ කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් හොඳ quality උත් ඉතින් වාට හොඳ gaming experience එකක් ඉතින් මේ ඩිවයිස් එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඊට අමතරව Call of Duty පැත්තෙන් කතා කරද්දී වාට Call of Duty වගේ ප්ලේ කරනවා නම් graphic height වල frame rate එක max වගේ දාලා ප්ලේ කරන්න පුළුවන්කම තියෙනවා Vivo ෆෝන් එකේ. ඉතින් ඔයා f54 ෆෝන් එක සාපේක්ෂව gaming පැත්තට නම් ඉතින් මේ ඩිවයිස් එක focus කරන්න එපා gaming පැත්තටම කියලා. ඉතින් ඔයා ගේමින් පැත්තට බලනවා නම් Vivo ෆෝන් එකට යන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාට හොඳ SoC එකක් ඉතින් මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙන නිසාම කැමරා setup එක පැත්තට ගියොත් ඔයාට මෙගාපික්සල් 108ක frame rate එක f1.8 වලින් wide lens එකක් තමයි f54 ෆෝන් එකට. මෙගාපික්සල් 8ක f2.2 ultra wide lens එකක් සහ මෙගාපික්සල් 2ක f2.4 macro lens එකක් ඉතින් ඔයාට මේ ඩිවයිස් එකට තියෙනවා. මේ ඩිවයිස් එකට ඔයාට optical image stabilization පහසුකම තියෙනවා. Vivo ෆෝන් එක පැත්තට ගියොත් ඔයාට මේ ඩිවයිස් එකට තියෙනවා මෙගාපික්සල් 50ක frame rate එක f1.8 වලින් wide lens එකක්, මෙගාපික්සල් 8ක f2.2 16mm ultra wide lens එකක් සහ මෙගාපික්සල් 2ක f2.4 macro lens එකක් වඩ බලා ගන්න පුළුවන්කම තියෙනවා.
ෆෝන් දෙකේම වාට හොඳම කැමරා ක්වොලිටි උත්ව ඩිවයිස් දෙකේම වාට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන ෆෝන් දෙකේම කොහොම නමුත් අපිට ෆෝන් දෙකේම හොඳම කැමරා ක්වොලිටි වාට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ මෙන්න මේ VIVO ෆෝන් එකේ. සාපේක්ෂව වාට ලොකුවටම කම්පෙයාර් කරද්දී තමයි VIVO ෆෝන් එකේ වාට හොඳයි කියන්න පුළුවන්කම තියෙන කැමරාව. මොකද මේ ඩිවයිස් එකකට වාට ඔප්ටිකල් ඉමේජ් ස්ටේබිලයිසේෂන් පහසුකම තියෙනවා. ඊට අමතරව අපිට Sony සෙන්සර් එකක් තමයි ඉතින් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන මේ ඩිවයිස් එකට ලබා දීලා තියෙන්නේ. Sony IMX 766 කියන ලෙන්ස් එක තමයි ඉතින් වාට මේ ෆෝන් එකෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන කැමරා ප්‍රධාන ලෙන්ස් එක විදිහට. ඉතින් වාට හොඳ ක්වොලිටි එකක් ඉතින් මේ ඩිවයිස් එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ෆෝන් දෙකේ අතරින් වීඩියෝ ක්වොලිටි පැත්තෙන් කතා කරොත් වාට 4K දක්වා වීඩියෝ ක්වොලිටියක් 4K 30fps දක්වා වීඩියෝ ක්වොලිටියක් f54 ෆෝන් එකට. එතකොට 4K 30fps සහ 60fps වලින් වාට මැක්සිමම් බලා ගන්න පුළුවන්කම තියෙනවා VIVO ෆෝන් එකේ. උපරිම කෙටියෙන් තමයි පැහැදිලි කිරීම වෙන්නේ. එතකොට selfie cam එක පැත්තෙන් වාට selfie cam එක පැත්තෙන් කතා කරොත් වාට megapixel 32ක f2.2 26mm wide lens එකක් f54 ෆෝන් එකට. ඔයාට මෙන්න මේ device එකේ VIVO ෆෝන් එක වාට megapixel 50ක lens එකක් තමයි තියෙන. selfie cam එකක් තියෙන megapixel 50ක f2.5 wide lens එකක් සහ dual LED flashlight එකක් තමයි ඉතින් අපිට VIVO ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. device දෙකේම අපිට selfie cam එකේ වීඩියෝ පැත්තෙන් වාට 4K දක්වා වීඩියෝ ක්වොලිටියක් ගන්න පුළුවන් 4K 30fps සහ f54 ෆෝන් එකෙන්. VIVO ෆෝන් එක වාට 4K 30fps සහ 60fps වලින් වාට maximum ක්වොලිටියක් මේ ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. කොහොම නමුත් අපිට කැමරා පැත්තෙන් කම්පෙයාර් කරද්දී ෆෝන් දෙකේම අපිට හොඳම ක්වොලිටි උත්තර ෆෝන් දෙකේම වාට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. කැමරා ඇන්ගල් එකෙන් පැත්තෙන් බලද්දී ඉතින් ඩිවයිස් දෙක අතරින් වාට හොඳම කැමරාව තියෙන්නේ මෙන්න මේ VIVO ෆෝන් එක කියලා ඉතින් වාට කන්ෆර්ම් කරගන්න පුළුවන්. මොකද වාට Sony සෙන්සර් එකක් තියෙන නිසාම fingerprint එක පැත්තෙන් වාට side mounted fingerprint scanner එකක් තමයි f54 ෆෝන් එකට තියෙන්නේ. කොහොම නමුත් වාට මේ ෆෝන් එකේ price point එකත් එක්ක වාට in display වගේ තිබ්බනම් ගොඩක් දුරට වැදගත් වෙනවා. ෆෝන් එකේ තියෙන price එකත් එක්ක බලද්දී ඔයාට in display fingerprint sensor එකක් තමයි VIVO ෆෝන් එකෙන් වාට බලා ගන්න පුළුවන්කම තියෙන. ගොඩක්ම fast තියෙනවා. ඒ වගේම තමයි sensor පැත්තෙන් වාට accelerometer එක gyroscope proximity සහ compass වලින් අපිට බලා ගන්න පුළුවන්. battery capacity පැත්තෙන් කතා කරොත් ඉතින් අනිවාර්යයෙන්ම යාළුවෝ මේ channel එකට අලුත් වෙන අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්න. battery capacity කට milliamp power 6000. ඉතින් ඔන්න battery පැත්තෙන් වාට හොඳම performance එකක් තියෙන f54 ෆෝන් එකේ. ඉතින් වාට battery capacity milliamp power 6000 කින් යුක්ත වාට 25 watt වලින් තමයි ඉතින් මේ ෆෝන් එකේ charging speed එක වාට බලා ගන්නත් පුළුවන්කම තියෙන්නේ. සාමාන්‍ය charging speed එක පොඩ්ඩක් කල්පනා කරන්න වෙනවා price point එකත් එක්ක. charging speed එකත් ඉතින් වාට ගොඩක්ම වැඩියෙන් තිබ්බනම් ඒක හොඳයි කියන්න පුළුවන්කම තියෙන තත්ත්වයක තමයි තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එක වාට 25 watt වලින් තමයි charging speed එක තියෙන්නේ. VIVO ෆෝන් එක පැත්තට ගියොත් ඔයාලට මේ device එකේ තියෙන milliamp power 4600 battery capacity එකක් තමයි ඉතින් අපිට ලබා දීලා තියෙන්නේ මේ ෆෝන් එකට. charging speed එක පැත්තෙන් ඔයාලට මේ device එකේ charging speed එක ඔයාලට 66 watt fast charging තමයි ඉතින් මේ device එකට support කරන්නේ. එතකොට ඔයාලට හිතන්න පුළුවන් මොන වගේ charging speed එකක්ද මේ ෆෝන් එකට තියෙන්නේ කියන එක පිළිබඳව. average ඔයාලට සාමාන්‍ය විනාඩි 30ක් එහෙම නැත්නම් විනාඩි 25කට වගේ කාලයක් ඇතුළත ඔයාලට 150ක වගේ මේ ෆෝන් එකෙන් charging speed එක ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. device දෙකේම price එක වහට පහළ description එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ device දෙකෙන් ඔයාලට ගොඩක්ම වැදගත් වෙන smartphone එක මොකක්ද කියන එක ගැන ඔයාලට යම්කිසි idea එකක් ගන්න පුළුවන්කම තියෙන්න ඇති. gaming පැත්තට නම් ඉතින් ඔයාලට කෝකද හොඳ එහෙම නැත්නම් camera පැත්තෙන් ඔයාලට කෝකද හොඳ සහ display අතින් කෝකද හොඳ කියන එක ගැන අනිවාර්යයෙන්ම idea එකක් ගන්න පුළුවන්කම තියෙන්න ඇති. කොහොම නමුත් ඔයාලට මේ phone දෙක අතරින් ගොඩක්ම වැදගත් වෙන phone එක මොකක්ද කියන එක ගැනත් අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. ඉතින් මගේ මතේ නම් ඔයාලට VIVO ෆෝන් එකට යන්න පුළුවන්කම තියෙනවා. මේ ෆෝන් දෙකෙම ගොඩක්ම කම්පෙයාර් කරද්දී ඔයාලට වැඩිම performance එකක් තියෙන්නේ VIVO ෆෝන් එකට. ඒ වගේම තමයි බැටරි පැත්තෙන් ඔයාලා ලොකුවටම හිතනවා නම් ඔයාලට f54 ෆෝන් එකට යන්න පුළුවන්කම තියෙනවා. ෆෝන් දෙකේම price එක පහළ description එකේ අනිවාර්යයෙන්ම බලන්න. වීඩියෝ එක බලන වෙලාව අනුව අනිවාර්යයෙන්ම price එක වෙනස් වීම එකෙන් සහිතව. අනිවාර්යයෙන්ම ඔයාගේ comment එකත් අදහසක් දාන්න. අනිවාර්යයෙන් තව කෙනෙක්ටත් මේ වීඩියෝ එකෙන් idea එකක් ගන්න පුළුවන්කම තියෙන නිසාම ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳට like කරලා comment කරන්න. ඉතින් අපේ channel එක අලුත් කියන අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. මේ වගේම තවත් සුප්‍රීම ෆෝන් review එකකින් ඉතින් අපිට බුස්සන්නේ දේවිතයි පරිස්සමෙන්ම ඉන්න.